මේ සිත් පිළිබඳව ඒ සිත් වලින් විශේෂ සිත්, ඒ කියන්නේ සහේතුක සිත් සහ අහේතුක සිත් පිළිබඳව සහ මේ සිතේ ක්‍රියාකාරීත්වය තුළ මේ චිත්ත වීති මගින් නැවත කර්ම සකස් වෙන්නේ කොහොමද? ඒ චිත්ත වීති අවෝසි කරන්නේ කොහොමද? ඒ තුලින් නිවන් දකින්නේ කොහොමද කියන කාරණය පිළිබඳවයි මේ ධර්මානුශාසනාව. තත්ත්වයේ ගැඹීරයි, තසේ ගැඹුරුයි. හැබැයි මේක බොහොමත්ම හොඳින් සමාධිගත සිතින් එකින් එක පරීක්ෂා කළොත් මේක අවබෝධ කරගන්නත් පුළුවන්. තමයි සමාධිය කියලා එකක් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. මේ අතිශය ගැඹීර ධර්මය යමෙක් විමසනවා නම්, පරීක්ෂා කරනවා නම්, විභාග කරනවා නම් තන්පත් සිතකින් ඕන එක කරන්න. සමාධිගත සිතකින් අරමුණ මනාව පිරිසිදුව දැකීම, ලං කළ බැලීමේ හැකියාව. ළඟට අරන් බලන යම් දෙයක් හොඳට පේනවා. අන්න ඒ වගේ සමාධිය බලවත් නම්, සිහිය බලවත් නම් මේ ගැඹීර ධර්මය අවබෝධ කරගන්න පුළුවන්. සහේතුක සිත්. සහේතුක කියලා කියන්නේ හේතු ඇතිව හටගන්න සිත්. මේ හේතු තමයි ලෝභයයි, ද්වේෂයයි, මෝහයයි, අලෝභයයි, අද්වේෂයයි, අමෝහයයි. ලෝභය කියලා මාගදී භාෂාවෙන් දේශනා කරන්නේ බාහිර සම්පත්, බාහිර වස්තු, බාහිර දේවල් Taman සතු කර ගැනීමේ ආශාව හේවත් කැමැත්ත. ඒකට තමයි ලෝභය කියන්නේ. බාහිර සම්පත්, බාහිර දේවල්, බාහිර වස්තුන් Tamanට අයිති කරගන්න යම් සිතක් යම් වෙලාවක පහළ වෙනවද? ඒක ලෝභ සහගත සිතක්. ඒක හේතුවක්. ඒක සහේතුක. අනිත් එක දේශය, ඒ කියන්නේ තරහ සහගත සිතක්. යම් අරමුණක් අමනාපද, අප්‍රියද, අකමැතිද, ඒක තරහ සහගත සිතක්. මේක සහේතුක සිතක්. ඒ කියන්නේ හේතු ඇතුව. අනිත් එක තමයි අරමුණේ රැවටීම හෙවත් මුලාව. යම් අරමුණක් අරගෙන ඒ අරමුණ පරීක්ෂා කරලා බලලා ඒ අරමුණ නිවැරදිව තේරුම් ගැනීමේ හැකියාවක්, අවබෝධ කර ගැනීමේ හැකියාවක් නැති සිත මෝහයයි. ඒතර ලෝභ, ද්වේෂ, මෝහ. ඒක තන හේතු තුනක් තියෙනවා. මේ හේතු තුන බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ අකුසල මූල. කියන්නේ සියලු අකුසල් වලට මුල් හැටියට. තව තුනක් තියෙනවා. අලෝභය, අද්වේෂය හා අමෝහය කියලා. එතකොට අලෝභය කියලා කියන්නේ තමන් සතු සම්පත් අනිත් අයගේ යහපත සඳහා පරිත්‍යාග කිරීමේ සිතක් යම් වෙලාවක පහළ වෙනවද? ඒක අලෝභ සහගත සිතක්. තමන් සතු වස්තුවක්, තමන් සතු දේපලක්, තමන් සතු දෙයක් තවත් කෙනෙකුගේ යහපතට, අභිවෘද්ධියට, දියුණුවට පරිත්‍යාග කරන සිතක් පහළ වෙනවද? ඒක අලෝභ සහගත සිතක්. ඒ වගේම තවත් කෙනෙක් පිළිබඳව කරුණා සහගත සිතක්, අනුකම්පා සහගත සිතක්, මෛත්‍රී සහගත සිතක් යම් වෙලාවක යම් කෙනෙක්ගේ සිතක පහළ වෙනවද? ඒක අද්වේෂයයි. එතකොට අලෝභ, අද්වේෂ. අමෝහය කියන්නේ අරමුණේ රැවටෙන්නේ නැති සිතට. දැන් ඒකට උදාහරණයක් ගත්තොත් ප්‍රඥාව කියලා කියනවා. එහෙනම් අපි අස අරමුණු කරලා සිතක් හදනවනේ. අස අරමුණු කරලා. අස පිළිබඳව කල්පනා කරපුවාම, අරමුණු කරපුවාම සිතක් හැදෙනවා. ඒතර අපි ඒකට කියන්නේ අස කියලා. නමුත් එතන තියෙන්නේ අරමුණේ රැවටීමක්. මොකද බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ ඔක ඇසක් නෙමෙයි කියන කාරණේ. ඕක සතර මහා ධාතුව සුද්දාෂ්ටක කලාපේ ක්‍රියාවක් හැටියට. ඇස කියන ධර්මතාවය. ඒක කර්මයෙන් හටගත් එකක් හැටියටයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට ඒ පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන ධර්මයට අනුකූලව අපි සිත් පහල කරගන්නේ නැතුව මගේ කියලා කතා කරනවා. අන්න අරමුණේ රැවටීම. ඒක මට අයිති කියලා කතා කරනවා. ඒක මගේ ඇස කියලා කතා කරනවා.
ඇස කිව්වත් වැරදි. ඇස මගේ කිව්වත් වැරදි. ඇස මට අයිති කිව්වත් වැරදි. ඒතර යම් කිසි කෙනෙක් ඒ සිතක් හදා ගන්නවා නම් ඇස මගේ කියලා, ඇස මට අයිති කියලා, එහෙනම් ඒ සිත වැරදි, ඒ අරමුණේ රැවටිලා. ඒක තමයි මෝහය. දැන් එහෙම නැතුව යම් කිසි කෙනෙක් නිවැරදිව ගන්නවා නම් අමෝහය. එතකොට මෝහයෙන් අරමුණේ රැවටෙන්නේ නැතුව ගන්නවා නම් ඇස කියන ධර්මතාවය සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්. මේ ක්‍රියාවට මුල් වෙච්ච ධර්මයේ පෙර කර්මයයි. එතකොට මේ සතර මහා ධාතු ප්‍රත්‍ය ධර්මයයි. ඒන් උපන් ධර්මයට තමයි මේ අපි ඇස කියන්නේ කියලා යම් වෙලාවක යම් කිසි කෙනෙක්ට සිතක් පහළ වෙනවා නම් ඒක අමෝහයයි. ඒක ප්‍රඥාවයි. මේ මෙතන තියෙනවා දැන් හයක්. ලෝභයයි, දේශයයි, මෝහයයි, අලෝභයයි, අද්වේෂයයි, මෝහයයි. මේ හය යෙදෙනවා නම් නැත්නම් මේ හයෙන් කීපයක් හරි යෙදෙනවා නම් ඒක සහේතුක සිත්. නැත්නම් සහේතුක සිත් කියන්නේ. ඒතොර කියන්නේ හේතු ඇතුව. අහේතුක කියලා කියන්නේ හේතුවක් නෙයි. දැන් යම් කිසි කෙනෙක්ගේ සිත තුළ වේලාවක හට ගන්නවා, සිතක් හට ගන්නවා ආසාවෙන් තොරව. ලෝභයකුත් නෙයි. දේශයකුත් තරහකුත් නෙයි. මෝහයත් නෙයි. ලෝභය දේශය නැත්නම් ඒතර මෝහය නෙයි. අලෝභයත් නෙයි. අද්වේෂයත් නෙයි. එහෙනම් අලෝභයයි අද්වේෂයත් නැත්නම් එතන අමෝහයත් නෙයි. ඒකට කියන උපේක්ඛා සහගතයි කියලා. මධ්‍යස්ථයි. සිත මධ්‍යස්ථයි. දැන් අපි දන්නවා මේ සිතක් හටගන්නේ එක්කෝ සොම්නස් වෙනවා, එක්කෝ දොම්නස් වෙනවා, එක්කෝ මදහත් වෙනවා. එක්කෝ සතුට සහගත සිතක් ඇති වෙනවා, එක්කෝ අමනාප සහගත සිතක් ඇති වෙනවා. එහෙම නැත්නම් මදහත් සිතක් ඇති වෙනවා. ඒතර මදහත් සිතට තමයි උපේක්ඛා සහගත සිත කියන්නේ. උපේක්ඛා සහගත සිත කියන්නේ අහේතුක සිතක්. අර හයම යෙදින්නේ මධ්‍යස්ථයි. ඒතර ඒකේ ලෝභයත් නැහැ, ද්වේෂයත් නැහැ, මෝහයත් නැහැ, අලෝභයත් නැහැ, අද්වේෂයත් නැහැ, මෝහයත්. ඒ සිත හේතුකයි. ඒ සිත හේතුක සිත් 18ක් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා. අකුසල විපාක 7ක්, කුසල විපාක 8ක් හා ක්‍රියා 3ක් හැටියට. දන්නවා ඒක දන්නවා. උපේක්ඛා සහගත චක්කු විඥාන, උපේක්ඛා සහගත සෝත විඥාන, උපේක්ඛා සහගත කාණ විඥාන. දැන් උපේක්ඛා සහගත චක්කු විඥාන කිව්වහම ඇසට පේන රූපේ පිළිබඳව ආසාවකුත් නැහැ, මනාපිකුත් නැහැ. අනමධ්‍යස්ථයි. ඒතර ඒක සතුටක් විඳින්නෙත් නැහැ, අමනාපයක් තරහකුත් නැහැ. ඒතර එහෙන ශබ්දයේ පිළිබඳව ඇල්මකුත් නැහැ, අමනාපිකුත් නැහැ. ඒක උපේක්ෂාවෙන් ගන්න පුරුදු කරලා තියෙනවා. අන්න හේතුක සිත්. මෙන්න මේ ආකාරයෙන්. ඒතකොට සහේතුක සිත් හා අහේතුක සිත් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා. මෙන්න මේ විදිහට තමයි හටගන්නේ කියනවා. ඒතර අකුසල විපාක කියන්නේ එහෙනම් සතුටක් විඳින්නේ. ඒ කියන්නේ එහෙනම් එතන කුසලයක විපාකයක් නෙමෙයි. යම් කෙනෙක් කුසලයක විපාකයක් විඳිනවා නම් තමයි සතුට සහගත සිතක් ඇති වෙන්නේ. ඒ කියන්නේ යාගේ ඇස ඉදිරියේ තියෙන ඊ타ත්ම මනරම් දර්ශනීය දැකුම් කළු රූප. එතකොට ඒ රූප අරමුණු කරනකොට යා සොම්නස්. එයාගේ නිවසේ තියෙන අතිශය මිහිරි ශබ්ද නිකුත් කරන යන්ත්‍ර. එතකොට මේ මිහිරි ශබ්දයට කනට වැටෙනකොට සොම්නස්. ඒ තමයි කුසලයේ විපාක. එයාගේ නිවසේ තියෙන අතිශය සුගන්ධයන්, සුවඳ වර්ග. ඒවා ආග්‍රහණය කරනකොට එයා විඳින්නේ සොම්නස්. තේරෙනවද කියන්නේ? එයාගේ නිවසේ තියෙන ප්‍රණීත ආහාර, බොහෝ රසවත් ප්‍රණීත ආහාර. ඒතර ඒ රසය විඳිනකොට එයා සොම්නස්. එයාගේ නිවසේ තියෙන ඇඳ ඇතිරිලි මෙට්ට කොට හරි සුව පහසුයි. ඒතර කයට දැනෙන සුවයක් තියෙනවා. ඒක සොම්නස්. අන්න කුසල විපාක. ඒතර කුසල විපාක සතුට හා සොම්නස්. ඒතර අකුසල විපාක තියෙනවා අර ද්වේෂය මූලික කරගෙන ඒක අකුසල විපාකයක්. එතකොට ඒකෙන් වෙන්නේ එයාට අර ලස්සන මනරම් දර්ශනීය රූප නැහැ. ඇස ඉදිරියේ. මිහිරි ශබ්ද නැහැ. එයාට නැහැ. දෙම නිවෙස් තියෙනවනේ. දුප්පත් අසරණ අය. ඒතර අතිශය මිහිරි සුවඳ වර්ගත් නැහැ. ප්‍රණීත ආහාරත් නැහැ. හොඳ සුවපහසු මෙට්ට කොට ඇඳ ඇතිලි ඒවත් නැහැ. දැන් එතකොට එතන තියෙන්නේ දොම්නස්. හැබැයි
මෙයා ලැබෙන දෙයකින් සතුටු වෙන්න මෙයාට පුළුවන්කම තියෙනවා. ලැබෙන දේක් බාර ගන්න පුළුවන්කම. ඒ කියන්නේ සතුටු වෙනවා නෙමෙයි ලැබෙන දේක් බාර ගන්නවා. අර සොම්නස් හොයන්නෙත් නැහැ, දොම්නසුත් නැහැ. එතකොට එහෙනම් මදහත්. දැන් උදාහරණයක් කිව්වොත් දැන් ඇසින් දකින රූපේ පිළිබඳව රූපේ මනරම් නම් සොම්නස්. ඒ රූපය දුර්වර්ණ නම් එහෙම නැත්නම් විකෘති නම් Taman අකමැති නම් දොම්නස්. ඒක ලස්සනත් නෑ ලස්සනත් නෑ. මදහත් නේ. එතකොට මදහත්ම වැඩිපුර විඳිනවා නම් අන්න උපේක්ඛා සහගතයි කියන්නේ ඒකයි. හැබැයි ඒක අකුසල විපාකයක්. එයාට සතුටක් විඳින්න එයාට අවකාශ නැහැ, ඉඩ කඩ නැහැ. දැන් පැහැදිලිද කියන එක තේරෙනවද කියන එක. ඔය තමයි සහේතුක අහේතුක කියලා බුදුරජාණන් වහන්සේ දෙකට බෙදලා වෙන් කළා පෙන්නන්නේ. ඉතින් අහේතුක සිද්ධ 8ක් තියෙනවා. හැබැයි ඒකෙන් 8ක් කුසල විපාක තියෙනවා. ඒකෙන් එකක් තියෙනවා අර සුඛ සහගත කාය විඥානය කියලා එකක් තියෙනවා. ඒ කුසල විපාකේ. තර සුඛ සහගත කාය විඥානය සෝමනස් සහගත සම්තිරණ කියලා එකක් තියෙනවා. අන්න සතුට සහගත විඳිනවා කියන්නේ ඒකයි සෝමනස් සහගත සම්තිරණ. තර එතන දෙකක් තියෙනවා. එහෙම නැත්නම් අනිත් ඒවා අර උපේක්ඛා සහගත සිත්. ක්‍රියාසිත තුනකුත් පෙන්නනවා එතන පංචත් ආවර්ජන මනෝ ආවර්ජන හා හස්තුපාද කියලා. හස්තුපාද කියන්නේ සිනහ පාලන කරන එක. ඒක ක්‍රියාවක්. මනෝත් ආවර්ජන කියන්නේ මනසින් අරමුණක් නැවත ආවර්ජනය කරන. පංචත් ආවර්ජන කියන්නේ මේ ඉන්ද්‍රිය පහෙන් ගන්න අරමුණු ආවර්ජනය කරන. ඒවා හේතුක සිත් හැටියට තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. ඒතකොට සිද්ධ 8ක් තියෙනවා. අකුසල විපාක 7යි, කුසල විපාක 8යි, 15යි, ක්‍රියා 3යි. දැන් එහෙනම් අහේතුක හා සහේතුක සිත් පිළිබඳව යම් තාක් දුරට දන්නවා තේරෙනවා.